පහුගිය කොරෝනා කාලේ අපිත් ඉඟුරු හිටෙව්වා. දැන් අල ගලවන කාලේ බලමුද අල බැහැලාද කියලා. අපිම හිතවල අපිම අස්වැන්න නෙලා ගන්නකොට ඇත්තටම පුංචි සතුටක් හිතට දැනෙනවා නේද? මට හිතෙනවා අද ජින්ජර් බියර් එකක් හදන්න. ගෙදර කට්ටියත් බොහොම කැමති වෙයි. ඉඟුරු ටික සෝදගමුද පස් ටික යන්නත් එක්ක? අමු ඉඟුරු වල හොඳට ඉස්ම තියෙනවා. ඒ වගේම හොඳ සැරකුත් තියෙනවා. ජින්ජර් බියර් හදන්න මේවා තමයි ඕන වෙන්නේ. සෝඩා, සීනි, දෙහි, ඉඟුරු ඉස්ම. මුලින්ම ඉඟුරු වල පොත්ත යවා ගමු. ඉඟුරු පොඩි කෑලි වලට කපා ගත්තම අඹර ගන්න ලේසි. ඔයාලට බ්ලෙන්ඩ් එකක් නැත්නම් පොඩි වංගෙඩියක දාලා උනත් කොටා ගන්න පුළුවන්. රෙදි කෑල්ලකින් හරි පෙරණයකින් හරි කෑලි නොහිටින්න පෙරා ගන්න. දෙවෙනි පාරටත් වතුර ටිකක් දාලා ආයෙත් හොඳට බ්ලෙන්ඩ් කරගන්න. දැන් තියෙන්නේ සීනි සිරප් එක හදාගන්න. සීනි ටිකට වතුර ටිකක් දාලා හොඳට උණු කරගන්න. මම ගත්තේ රතු සීනි. ඒකයි මේ දුඹුරු පාට. මෙන්න මේ ගානට එනකන් උණු කරගන්න. දැන් ලිප ඕෆ් කරන්න. මේ වෙලාවේ ඉඟුරු ඉස්ම ටික දාලා ටිකක් කලවම් කරගන්න. දැන් ඉඟුරු ඉස්ම එක නිවිලා. තම තමන් කැමති ගානට රස වෙනස් කරගන්න පුළුවන්. කඩේ රසට ඕන නම් සෝඩා ටිකක් දාගත්තොත් හොඳයි. සෝඩා නෑ කියලා නෑ. ඔයාලට වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම අද සෝඩා ටිකක් දානවා. මේකට දෙහි බින්දු ටිකකුත් දාගන්න ඕනේ. අයිස් කැට ටිකකුත් දාලා රස බලමුද? පුතේ රසද බලන්න. රසයි අම්මි.